සුබ දවසක් වේවා CYS YouTube channel එක නරඹන හැමෝටම. අද මං කියලා දෙනවා ඔය කට්ටියට මුහුණ රන්වන් පාටට මුහුණේ අඳුරු පහ නැති වෙන්න මුහුණේ ලස්සන දීප්තියක් ලබා ගන්නට හොඳ ස්ක්‍රබ් එකක්. දුඹුරු සීනි තේ හැඳි 1යි කෝපි කුඩු තේ හැඳි 1යි. ඒ සියල්ලම හොඳට භාජනයකට දමලා හැන්දකින් මිශ්‍ර කරගන්න. රෝස වතුර කැමති නම් රෝස වතුර දාන්න, නැත්නම් සාමාන්‍ය ඇල් වතුරෙන් මිශ්‍ර කරගන්න. ඊට පස්සේ ඒක මිශ්‍ර කරලා විනාඩි 5ක් පමණ වසා තබන්න. ඊට පස්සේ නැවත ඔයාගේ මුහුණ සෝදා ඔයා හොඳ මේ පාවිච්චි කරන සබන් නම් සබන් දාලා, ෆේස් වොෂ් එකක් නම් ඒක දාලා මුහුණ ක්ලියර් කරගන්න. ඊට පස්සේ අර අපි හදාගත්ත කෝපි පැක් එක තියෙනවනේ, කෝපි දුඹුරු සීනි පැක් එක, ඒක සියුම්ව අතුල්ලන්න. මුහුණේ හොඳට ගාන්න. ගණේට ගාන්න, ඇස් යට ගා ගන්න නැතුව උඩ අතට ගාන්න, උඩට සම පහළට නෙවෙයි උඩ අතට ගාන්න. ඊට පස්සේ ගාලා විනාඩි 15ක් තියන්න. ඊට පස්සේ විනාඩි 15ක් තියලා හෙමීන්න සියුම්ව උඩට උඩට අතුල්ලන්න. ඊට පස්සේ වතුර මිශ්‍ර කරමින් උඩට අතුල්ලන්න. ඊට පස්සේ අතුල්ලා එහෙම හිමීට රෙදි කෑල්ලකින් හරි ඔයා මේ වතුර භාජනයකට අරන් එහෙම සෝරුවා නම් එහෙම හරි, නැත්නම් රෙදි කෑල්ලකින් හරි වතුර ඔබලා හිමීට පිහ දමන්න. ඊට පස්සේ නැවත නැවත ඒක කරන්න සතියට දෙතුන් පාරක් කරලා බලන්නකෝ ඔයාගේ මූණ රන්වන් පාටට ආකර්ෂණීය පෙනුමක් ලබා දෙනවා. මම මේක කිව්වට ඔයාලා කරලා බලන්නකෝ. මමත් මේවා කරන ගමන් තමයි අත්හදා බලලා තමයි ඔය කට්ටියට කියන්නේ මම.